ඇත්තටම අපි දන්නවා මේ වෙනකොට ජනාධිපතිවරයා තෝරන්න වජිරාභේවර්ධනලා කියනවා නිර්පාක්ෂික රනිල් වික්‍රමසිංහ දානවා කියලා. එතකොට කුලියාපිටිය රැස්වීමේදී කියනවා එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය ඒකමතික තීරණය කරා රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂය අපේක්ෂක විදිහට දානවා කියලා. අනිත් පැත්තෙන් කුට්ටිය ආරච්චිලා කියනවා එක්සත් ජාතික පක්ෂයෙන් තීන්දු කරපු මිනිහෙකුට අපි ජනාධිපති අපේක්ෂම දෙන්නේ නැහැ. පොදු ජන පෙරමුණේ වෙනම අපේක්ෂකෙක් ඉන්නවා. අපෙන් අහන්න නැතුව කාටවත් එහෙම දෙන්නේ නැහැ. එනිසා මේ වෙනකොට ආණ්ඩුව කැඳහැලියක් වෙලා මේ වෙනකොට ජනාධිපතිවරයා පිළිබඳව නමක් යෝජනා කරගන්න බැරුව අන්තිමේදී වෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා තනි අලියෙක් වගේ කැලේ සැරිසරන මට්ටමටපත් වෙනවා. ජනයාගෙන් කොහොමඩත් ඔහු වියුක්ත වෙලා ඉන්නේ. ඒ නිසා කැලේට වනගත වෙලා කැලේම තනි අලියෙක් වගේ සරන්ඩ තමයි මට සිද්ධ වෙන්නේ. මුතුම 80 ලක්ෂයේ නියෝජනය කරපු පාර්ලිමේන්තුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් ඔබතුමාගෙන් අපි දැනගන්න කැමති ඔබතුමා මේ වසර පහක දේශපාලන පරිච්ඡේදය තුළ ඉදිරි මැතිවරණයේ මොනම මැතිවරණයේ කිව්වත් ආවත් කාටද වැඩි වාසියක් තියෙන්නේ කියලා නිකුත් ඔබතුමාට කියන්න ඕන. පැහැදිලි වශයෙන්ම කියනවා මේ වෙනකොට විපක්ෂයේ ප්‍රබලතම බලවේගයේ සමග ජන බලවේගයේ ඒ බලවේගයට මේ වෙනකොට භූමියේදී දැවැන්ත මහජන හඬක් තිබෙන බව මට කියන්නට සිද්ධ වෙනවා. ඒ නිසා අපි කැමති වුණත් අකමැති වුණත් ඒ කණ්ඩායම විපක්ෂයට ලැබෙන වාසී ලබා ගනිමින් ඔවුන්ගේ අඩුපාඩු තවදුරටත් අවම කරගනිමින් ඉදිරියේදී කටයුතු කළොත් ප්‍රධාන වශයෙන්ම විපක්ෂයේ ප්‍රධානතම කණ්ඩායමට වැඩි වාසියක් තිබෙනවා මේ මැතිවරණ ජයග්‍රහණය කිරීම සම්බන්ධයෙන්.